මේකේ අද කතා කරන්නේ අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කලින් මාකට් ස්ට්‍රක්චර් ගැන කතා කරා වීඩියෝ සීරීස් එකේ පළවෙනි එක. මේ කතා කරන්නේ මාකට් ස්ට්‍රක්චර් එකේ දෙවෙනි වීඩියෝ එක. එදා අපි නතර කරේ කලින් වීඩියෝ එකේදී මම නතර කරේ මේ විදිහට මාකට් ස්ට්‍රක්චර් එක අපි ලයින් එකකින් ප්ලේස් කරලා කොහොමද බලන්නේ. එතකොට ගොඩක් මතක් කරොත් higher highs ගැන කතා කරා up trend එකකදී lows ගැන කතා කරා. ඒතර එකක් breakout structure වුණාම තමයි මාකට් එක නැත්නම් higher high එකක් breakout structure එකක් වුණාම candle එක body එකේ ඊට පස්සේ එතනින් තමයි මාකට් එකේ ඊළඟ higher high එක සහ higher low එක හදාගෙන යන්නේ. ඒතර ඒක තමයි මාකට් එකේ bullish market structure එකක් කියලා කිව්වේ. ඒතර bearish වෙනවා නම් එතනදී higher highs නෙමෙයි හදන්නේ. higher highs නැතුව lower high සහ lower low හදාගෙන තමයි යන්නේ. lower low එකක් breakout structure එකක් වුණාම තමයි ඊළඟ lower low එකයි lower high එකයි හදාගෙන යන්නේ. ඔය ටික තමයි කලින් වීඩියෝ එකේදී කතා කරේ. හැබැයි අපි ලයිව් chart එක බැලුවේ නැහැ. ඒ මම එදා වීඩියෝ එකේදී කිව්වා ලයිව් chart එකක් බලනවා නම් අනිවාර්යයෙන්ම ඔයා බලන ටයිම් ෆ්‍රේම් එක මොනවා වුණත් ඒ ටයිම් ෆ්‍රේම් එකේදී මාකට් එක පුළුවන් තරම් zoom කරන්න නෙමෙයි zoom out කරගන්න කියලා කිව්වා. ඒ නිසා ඒ විදිහටම මේ මාකට් එක බලමු. ලයිව් chart එකේ මම gold තෝරගත්තේ. ඒතර gold මාකට් එකේ බලන සාමාන්‍යයෙන් මේ හරිය බලනවා නම් ඒතර මාකට් එක පුළුවන් තරම් මේ විදිහට zoom out කරලා බලන්න ඕනේ. ඒතර ඔයාලට පේනවා නිකම් බැලුවාමත් මේ හරියේ මාකට් එක උඩට ගිහිල්ලා තියෙනවා. මේ හරියේ මාකට් එක උඩට ගිහිල්ලා තියෙනවා. හරි. ඊළඟට බලුවහම පේනවා මේ හරියේදී අපි ඇහැට පේන විදිහට බලුවොත් මේ හරියේදී මාකට් එක පහළට ගිහිල්ලා තියෙනවා. ඒතර මේ මම අරන් තියෙන ටයිම් ෆ්‍රේම් එක 1 hour. ඒතර 1 hour ටයිම් ෆ්‍රේම් එකේදී මාකට් එක දිහා බලුවහම ඔයාලට පේනවා අප් ට්‍රෙන්ඩ් එකක් තිබිලා තියෙනවා මේ කොටසේදී. ඒතර මේ හරියේදී ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තිබිලා තියෙනවා. ඒතර මේක බලන ටයිම් ෆ්‍රේම් එක මත හැම වෙලේම වෙනස් වෙනවා. මොකද ඔයගොල්ලන්ට කියලා තියෙනවා අපි කතා කරන හැම තියරි එකක්ම හැම ටයිම් ෆ්‍රේම් එකකටම හරි. ඒ නිසා ඔයා මේක 1 minute වලින් බැලුවත් ඔයාට up trend down trend හොයාගන්න පුළුවන්. හරිද? එතකොට මේකේ බලන්න පැහැදිලිව up trend එකක් නැත්නම් bullish market structure එකක් තියෙනවා. basically මේ කියන්නේ ඊට වඩා ටිකක් deep වෙනවා අපි smart money වගේ කතා කරනකොට. මේ විදිහට market එක down trend එකකට යනවා. මේ වගේ තැනකදී පේන්න තියෙනවා නිකන් හැඩ පේන දේ. හරි. ඊට පස්සේ අපි ඒකේ කොහොමද අපි higher highs higher lows මාක් කරන්න කියලා කතා කරමු. ඒතර ඒක කතා කරන්න නම් මම තා චුට්ටක් මේක පොට්ටක් හදා ගන්න ඇඩ්ජස්ට් කරනවා විදිහට අපිට පේන විදිහට හරියි. මේ විදිහට හදාගත්ත මේ gold market එකේ ඉන්නේ මේක ඕනම market එකකට මේ කියන විදිහටම තමයි වෙන්නේ කිසිම වෙනසක් නැහැ. හරි ඔයගොල්ලන්ට පේන්න ඕන නිසා ටිකක් හොඳට zoom කරගෙන යනවා. හරි. ඒ යනකොට මම මෙතන මගේ ස්ක්‍රීන් එකේ පේන තැනින්ම පටන් ගන්නම්. මේ පේන තැන ඔයාලට පේනවා මෙන්න මෙතන high එකක් තියෙනවානේ. අපි මාකට් එකේ ස්ට්‍රක්චර් එක දකුණු අත පැත්තේ ඉඳලා හොයාගෙන ඉන්නේ නැහැ නේද? දකුණු අත පැත්තේ ඉඳලා හොයාගෙන ඉවල තේරුමක් නැහැ. මොකද දකුණු අත පැත්තේ ඉඳලා වම් අත පැත්තට යනවා නම් ඒ ගෙවිච්ච දෙයක් තියෙන. කියන්නේ කලින් හැදිච්ච මාකට් එක. එතකොට අපිට ඉස්සරහට එන්න තියෙන මාකට් එකේ ඩිරෙක්ෂන් එක ප්‍රෙඩික්ට් කරන්න ඕන නම් එහෙම නැත්නම් අපි ඒ මාකට් එක මොන bullish ද තියෙන bearish ද කියලා හොයන්න නම් අපි එහෙනම් බලන්න ඕනේ වම් අත පැත්තේ ඉඳලා දකුණු අත පැත්තට. සමහන් swings point මාක් කරන් ඉන්නේ නැත්නම් highs high low මාක් කරන් ඉන්නේ හැම වෙලේම වම් අත පැත්තේ ඉඳලා ස්ක්‍රීන් එකේ පේන තැන උඩම තියෙන වම් අත පැත්තෙන් පටන් ගත්තොත් කරාට පේනවා මෙන්න මෙතන තියෙනවා high එකක් නේ. මම ඒක පොයින්ට් කරා. ඊට පස්සේ මෙතන තියෙනවා high එකක්. ඊළඟට බලන්න එතනම අපිට බැලුවොත් මෙන්න මෙතන තියෙනවා low එකක්. එකම candle එක උඩ ඇදලා තියෙන්නේ high එක සහ low එක. එක අය සමහර අවස්ථාවල එකම candle එකේ කරන්නේත් නැහැ. අර මේක නම් එකම candle එකේ නෙමෙයි candle දෙකක තියෙන නිසා ගැටලුවක් ඉන්නේ. හරි. ඊළඟට බලන්න මෙතන මම BOS එක මාක් කර ගන්න ඕන. ඔයාලට පේනවා මේ high එක BOS එක මාක් කරන්න කලින් මම කිව්ව බලන්න lines place කරගන්න horizontal. so මෙතනින් මම horizontal line එකක් place කරා. horizontal line එකක් මේ විදිහට place කරා. ඊපස්සේ ආයි ඒ low එකනොත් horizontal line එකක් place කරන්න කියලා කිව්වා. හරි. ඊට පස්සේ දැන් පේනවා මෙතන horizontal line එකක් place වෙලා තියෙනවා. හරිද? මෙතන horizontal line දෙකක් දැන් place කරලා තියෙනවා. මෙතන high එක ඔයාලා දන්නවා. higher high ද lower high ද කියලා තාම කියන්න බෑ. මොකද අපි තාම දැකලා තියෙන පොඩි කොටසක් විතරයි. ඒ නිසා මම මෙතන high එකක් කියලා කියන්නම්. මෙතන low එකක් කියලා කියන්නම්. ඒතර මෙන්න high එකට ගහපු horizontal line එක මෙන්න low එකට ගහපු horizontal line එක. එතකොට පේනවා high එකට ගහපු horizontal line එක තාම ඊළඟට
මුලින්ම බ්‍රේක් කරන්නේ ඒක නෙමෙයි. මුලින්ම බ්‍රේක් වෙන්නේ මොකද්ද? ලෝ එකට ගහපු එක. දැන් මුලින්ම බ්‍රේක් වෙන එක තමයි හොයන්න ඕන. අපිට පේනවා මෙහෙදි නම් හයි එකට ගහපු එක බ්‍රේක් වෙනවා. නමුත් ඊට කලින් අපි බලන්න ඕනේ. දැන් එතන බ්‍රේක් කරන්න කලින් මේ දෙකෙන් එකක් ඊට කලින් බ්‍රේක් කරනවා නේ. එහෙනම් ලෝ එක තමයි බ්‍රේක් වෙන්නේ. එහෙනම් මුලින්ම බලනවා ලෝ එක බ්‍රේක් කරනවා. එහෙනම් සාමාන්‍යයෙන් ඔයගලන්ට මම මාකට් ස්ට්‍රක්චර් එකේදී මතක් කරා. අර ලයින් එකේදී මෙන්න මේකෙදි මතක් කරා බලන්න මම මෙතනින් ආයෙත් හැම වෙලේම ලෝ එකක් බ්‍රේක් කරන්නේ නේ. ලෝ එකක් බ්‍රේක් කරනවා කියලා කියන්නේ. ඒතර ලෝ පොයින්ට් එකක් කියන මෙතන. ඒ වගේ තැනක් බ්‍රේක් කරලා BOS එකක් දෙන්නේ. හරිද? මෙතනින් මේ වගේ තැනක් බ්‍රේක් කරලා BOS එකක් දෙනවා කියලා කියන්නේ. එහෙනම් එතන අපිට මාකට් ස්ට්‍රක්චර් එක රෆ්ලි අඳුර ගන්න පුළුවන්. මේක අනිවාර්යෙන් bearish වෙන්න ඕනේ කියලා. එහෙනම් මෙතන BOS එකක් තියෙනවා. මම ඒක BOS කියලා මාක් කරගන්න. එහෙනම් මේක අපිට තේරෙන්න ඕනේ මාකට් එක දැන් ඩවුන් ට්‍රෙන්ඩ් එකකට තමයි තාම වෙන්නේ. හරි. ඩවුන් ට්‍රෙන්ඩ් එකට තමයි වෙන්නේ. හරි. ඊළඟට මොකද වෙන්න ඕනේ? දැන් ඔයගොල්ලන්ට පේනවා දැන් හිතන්න මේකේ ඉන්නේ අපි ඔන්න ඔතන කියලා. මේ තියෙන්නේ ඔය මාක් කරපු හයි එකයි ලෝ එකයි කියලා හිතුවොත් මේ තියෙන ඕක දැන් මේ තියෙන මෙතන අර මාක් කරලා තියෙන ලයින් එක නම් හරිද? ඒ තියෙන්නේ මම කරලා තියෙන ලයින් එක නම් අපිට පුළුවන් පොයින්ට් එක මම අයින් කරගන්න. හරි. බලන්න මම මෙතන නැවත අර horizontal line එක ප්ලේස් කරනවා. ඊට පස්සේ BOS කියලා මාක් කරගන්නවා. හරි. දැන් බලන්න මේ සිස්ටම් එක තමයි මෙන්න මේ තියෙන ස්ට්‍රක්චර් එකම තමයි මම මෙතන ඇඳලා තියෙන ලයින් එකේදී. ඒතර අඳුර ගන්න ලේසි. මෙන්න හයි එක, මේ තියෙන එකට අනුරූප හයි එක, මෙන්න ලෝ එක, මේ තියෙන ඊට අනුරූප ලෝ එක, මෙන්න BOS එක නැත්නම් break of structure එක, මෙන්න break of structure එක. ඒතර ආර පේනවා break of structure එක වෙලා තියෙන candle එකේ body එකකින් මම එදා අන්තිමට පළවෙනි වීඩියෝ සීරීස් එකේදී පැහැදිලි කර විදිහට body එකකින් close වුණොත් තමයි මේකේ powerful ගතිය වැඩි. හරි. ඒතර මේ සිස්ටම් එකේ තියෙන්නේ. ඒතර මේ සිස්ටම් එකේ තියෙනවා නම් ඊළඟට හදන්න ඕනේ මෙන්න මේ ලෝ එක. higher low එක. lower low එක. දැන් මොකද මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. එහෙනම් higher low නෙමෙයි තියෙන්නේ. lower high lower low තියෙන්නේ. එහෙනම් මෙතන හදනවා lower low එක. ඊළඟ lower low එක හදන්න ඕනේ. හරි. එහෙනම් මෙතනින් අපිට අඳුර ගන්න පුළුවන් මෙන්න මේ live market එකේ මෙතන තමයි lower low එක හදලා තියෙන්නේ. එහෙනම් ඊළඟට හදන්න ඕන lower low එක හැදුවට පස්සේ lower high එකක්. අලුත් lower high එකක්. කලින් lower high එක මෙතන අපේ ස්ට්‍රක්චර් එකේ වෙලද මෙතන තියෙන්නේ ඊළඟට ආයි මෙතනදී අලුත් එකක් හදන්න ඕනේ. හරි මේකෙන් දැන් හොයලා බලන්න ඕනේ මේ හයි එක කොතනද තියෙන්නේ කියලා. කාට හරි හිතෙන්න පුළුවන් මෙතන තමයි හයි එක තියෙන්නේ කියලා. නෑ එතන නෙමෙයි. මෙන්න මේ ලයින් මෙන්න මේ පොයින්ට් එකට මෙන්න මෙතන පොයින්ට් එකට ඔයාලට පුළුවන් කර්ස් එක අරන් ගියාම ලයින් එකක් බලන්න. ඒ ලයින් එකෙන් උඩම තියෙන මුදුනම තමයි හයි එක විදිහට ගන්න. ඒක හරි ලේසි. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මාක් ඔයාගේ අලුතෙන් හදපු higher low එකට horizontal line එකක් ප්ලේස් කරගන්න. ඒක ප්ලේස් කරලා ඒ ලයින් එකෙන් උඩ තියෙන මුදුනම උඩම ලක්ෂය තමයි උඩම පොයින්ට් එක තමයි හැම වෙලේම 6 හයි එක කියලා විදියට ලෝ හයි එක විදියට මාක් කරනවා. එහෙනම් මෙතන තමයි ලෝ හයි එක වෙන්නේ. මෙතනවත් නෙමෙයි. ඒක හරි පැහැදිලි. මෙතන හදන ලෝ හයි එකට horizontal line එකක් ප්ලේස් කරගත්තාම ඒ horizontal line එකට උඩින් තියෙන මුදුන්ම තැන උඩම තියෙන තැන හරිද? එහෙනම් හරිම ලේසි අඳුරගන්න. එහෙනම් මෙතන තමයි තැන වෙන්නේ. කාට හරි මෙතනයි මේ තැන් වල ගැටලුවක් තිබ්බා නම් ඒ ගැටලුව හරියන්නේ නැති. හරි. එහෙනම් දැන් අලුතෙන් අපිට ඇවිල්ලා තියෙනවා මෙන්න මේ දෙකනේ. මේ ලයිව් chart එකේ මම පෙන්නන හැම වෙලේම මේකත් එක්ක කම්පෙයාර් කර කර. ඒතර නැත්නම් අපි එදා කතා කරේ මේකත් එක්ක. ඒ වීඩියෝ එක බලපු නැති අය ඉන්නවා නම් link එකේ description එකේ තියෙනවා link එක. එකෙන් බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට බලන්න YouTube එකේ වෙනම search කරලාත් බලන්න පුළුවන්. හරි. ඊළඟ කාරණාව තමයි ඔයගලන්ට මේ අපේ Telegram group එකට join වෙන්න පුළුවන්. ඒක join වෙන්න ඔයගලන්ට දාලා තියෙනවා YouTube එකේ description එකේ link එක. ඒක හරහා Telegram එකට join වෙන්න පුළුවන්. හරි. දැන් එතකොට මේ දෙකෙන් අලුතෙන් low high එකයි low එකයි හදලා ඉවරයි. ඒ නිසා මම ආයි මේ low high එකට අර විදිහට horizontal line එකක් place කරගන්නවා. දැන් low එකටයි low high එකටයි දෙකටම horizontal line දෙකක් place කරන් තියෙන අපි බලන මේ දෙකෙන් මුලින්ම බ්‍රේක් කරන්නේ කොහොමද? මුලින්ම බ්‍රේක් කරනවට වෙන මේක නෙමෙයි. මෙහින් බ්‍රේක් කරනවා තමයි. නමුත් ඊට කලින් බ්‍රේක් වෙනවා low එක. නේද? එහෙනම් මෙතන තමයි boss නැත්නම් BOS එක නැත්නම් break of structure එක තියෙන්නේ. මම එතන මාක් කරගන්නවා break of structure එක. හරි. එහෙනම් එතනින් break of structure එකක් වුණා. ඒ කියන්නේ මෙන්න මේ structure එකට අනුව අරගෙන බලුවොත් ඕක පෙන්නන්නේ මෙන්න මෙතන තියෙන BOS එක. ගන්න මම structure එකත් එක්ක හැම වෙලේම යන්නේ. ඔයගලන්ට පැහැදිලි කරන්න ඕන නිසා ඒතර BOS දෙකක් මම මේකේ මාක් කරලා තියෙනවා. ඒ මාක් කර BOS එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන highs දෙක. මේ තියෙන්නේ ඒ highs දෙක. හරිද?
ඒතර ඒක පැහැදිලිව පේනවා ඔයගලන්ට bearish market structure එකක්. ඇයි bearish කියලා කිව්වේ හැම වෙලේම අපේ low එක තමයි break කරගෙන යන්නේ. low එකක් break කරනවා කියලා කියන්නේ bearish market structure එකක්. හරි. මම හිතනවා low කියලා හදන්න. හරි. මේ තියෙන එතකොට lows දෙක. හරි. මෙතනත් ඒ විදිහටම lows දෙකක් තියෙනවා. හරිද? හරි. මේ විදිහට මාක් කරලා තියෙනවා. ඒතර දැන් ඉන්නේ මෙතන. ඊළඟට එහෙනම් මොකද්ද හදන්න ඕනේ? අපි දන්නවා low එකක් හැදුවා. හදලා break කරා. break of structure එකක් දුන්නා කියලා කියන නැවත හදන්න ඕනේ මේ විදිහටම අනුරූපව low එකක්. ඊට පේනවා මෙන්න මෙතන පැහැදිලිව low එකක් හොඳට හදලා තියෙනවා. ඒ නිසා මෙතන තමයි ඊළඟ low එක වෙන්නේ. හරිද? මම ඒක මේකෙන් ඔක ලකුණු කරගත්තොත් දැන් ඉන්නේ අපි මෙන්න මේ වගේ තැනක. එහෙනම් මෙතන තමයි ඔය කියන low එක මම මාක් කරේ. හරි low එක මාක් කරාට පස්සේ මම එහෙම්මම ඒකම horizontal line එක place කරගන්නවා low එකේ. මේක live market එකේදී ඔයගොල්ලෝ මේ විදිහටම කරගෙන යන්න. එතකොට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ බලන්න මම මෙතනත් low කියලා මාක් කරගත්තා. ඒතර මෙතන තියෙන්නේ highs තිබුණේ. ඒතර මෙතන low තිබුණේ. හරි. මෙතන මම ඊදර මාක් කරගත්තා. හරි. ඊළඟට බලන්න ඔයාලට කලින් හැදිච්ච 6 high එක මම මෙතන 6 high කියලා මාක් කරගන්නවා. 6 high. sorry low high නෙමෙයි. low high එක. ඒක මාක් කරගත්තා මෙතනින්. බලන්න කලින් දැන් බලනවා low අලුතෙන් හැදිච්ච low එකයි මේ තියෙන එකට අනුරූප low high එක. කියන්නේ මෙන්න මෙතන තියෙන low high එක. ඒක මෙතන මම ගියා. හරි. දැන් බලන්න මේ තියෙන්නේ ඔය ස්ට්‍රක්චර් එක පේන විදිහට මෙතන තිබිච්ච low high එකයි low එකයි කියලා කියන්නේ මීට අනුරූපව මේක live market එකේදී low high මෙතන low. දැන් බලනවා මේකේ low එක break කරපු පාටක් නැහැ. හැබැයි ඒක break කරන්න කලින් low high එක break කළා. ඒ කියන්නේ මෙන්න මේ point එක break කළා. මම එතනට අර විදිහටම horizontal line එක දාගන්නවා. සාමාන්‍යයෙන් low එකක් break කරොත් තමයි අපි දන්නවා bearish වෙන්නේ. නැත්නම් bearish market structure එකක් වෙන්නේ. දැන් ඊළඟට මේකෙදි වෙලා තියෙන්නේ ඒක නෙමෙයි. අර කලින් හදපු low එක break කරලා තියෙනවා. ඊට පස්සේ බලන්නේ break කරලා තියෙන candle එක body එකකින්ද wick එකකින්ද කියලා. ඒක තමයි ඊළඟට වැදගත්ම දේ. ඒත් ඔයගොල්ලන්ට පේනවා මේක break කරලා තියෙනවා පැහැදිලිවම candle එක කැන්ඩල් කීප එක එකතුවක් විතර තියෙනවානේ. ඒතකොට මම බලන ටයිම් ෆ්‍රේම් එකේ මේක කැන්ඩල් කීප එක එකතුවක් වුණාට මේක ඊට වඩා ලොකු ටයිම් ෆ්‍රේම් එක තනි කැන්ඩල් එකක්. එතන මේ හොඳටම කැන්ඩල් එක බොඩි එකකින් තමයි මේක බ්‍රේක් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මාකට් එකේ දැන් ඩිරෙක්ෂන් එකට මොකද වෙන්න ඕනේ? මාකට් එකේ ඩිරෙක්ෂන් එක දැන් මෙතන BOS එකක් දීලා තියෙනවා. හැබැයි උඩට ඒක දීලා තියෙන්නේ. හරි. මාකට් එකේ දැන් ඩිරෙක්ෂන් එක වෙනස් වෙනවා. මොකද කලින් මම කිව්වා lows break කරන් එනවා නම් මාකට් එකේ ට්‍රෙන්ඩ් එක down. දැන් low එකක් නෙමෙයි break කරලා තියෙන low high එකක්. ඒ කියන්නේ දැන් trend එක වෙනස් වෙනවා. high එකක් break කරනවා කියන්නේ market එකේ trend එක reversal වෙනවා. ඒ කියන්නේ මෙන්න තියෙනවා trend එක reversal වෙන point එකක්. ඒ smart money කරන අය විශේෂයෙන් මේ points වල වෙනම නම් තියෙනවා. මම ඒ නම් මෙතනට පාවිච්චි කරන්න යන්නේ නැහැ. ඒතර මේක හැබැයි මතක තියාගන්න මෙතන market එක shift වෙලා. අපි එහෙම නැත්නම් සරලව කියනවා shifting market structure එකක් කියලා. SH කියලාත් ඔක සමහරලාට මාක් කරනවා. මම පොදුවේ එහෙම මාක් නොකර යන්න. ඒතර මෙතනදී වෙලා තියෙන දැන් හයි එක තමයි බ්‍රේක් වෙලා තියෙන්නේ. මෙතනින් බලන්න. එහෙනම් දැන් මෙතන මාකට් එකේ ස්ට්‍රක්චර් එක වෙනස් වෙලා තියෙන්නේ. හරි. මාකට් එකේ ස්ට්‍රක්චර් එක වෙනස් වුණත් ඔයගොල්ලෝ දන්නවා එතනින් එහාටත් නැවතත් අර වේවි ෂේප් එකටම තමයි යන්නේ. ඒ නිසා මෙතනින් පස්සේ මාකට් එකේ ස්ට්‍රක්චර් එක වෙනස් වුණත් ඊළඟට මොකද කරන්නේ? දැන් ලෝ එකක් නැතිනම් ලෝ එකකට පස්සේ ඊළඟට එන හදන්න ඕන හයි එක. දැන් එතන හයි එක හදලා ආයෙ මෙතනට ඇවිල්ලා මාකට් එක නැවත ලෝ එකක් හදලා මෙහෙම තමයි යන්නේ. හරිද? දැන් ඊළඟට මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක මේ කොටසේදී ආවා. දැන් මාකට් එකේ ස්ට්‍රක්චර් එක shift වුණා. ඒ කියන්නේ ඩයිරෙක්ෂන් එක වෙනස් වුණා. එයා ඊළඟට දැන් හදන්නේ ඉස්සෙල්ලා හදා ආවේ low high low දැන් ඒක වෙනස් කරගන්නවා. දැන් මාකට් එකේ ස්ට්‍රක්චර් එක වෙනස් වෙච්ච ගමන් මෙතනදීත් එයා දැන් high එකක් හදලා තියෙනවා. මේකෙන් මාක් කරගත්තොත් මෙතන high එකක් තියෙනවා. මෙතන low එකක් තියෙනවා. ඒතර මේ high එකයි low එකේ නම් දෙක දැන් වෙනස් වෙනවා. මොකද්ද නම් දෙකද? මොකද දැන් මෙයා ඩයිරෙක්ෂන් එක වෙනස් කරලා තියෙන නිසා දැන් low කියන්න බෑ. එහෙනම් කියන්න ඕන 6 high සහ 6 low. මම මුලින්ම 6 high ලකුණු කරගන්නවා මෙතන. දැන් මෙතන තියෙනවා 6 high. අපි live chart එකට යමු. ඊට කලින් මෙතන බලමු. එතකොට මේකේ ඊළඟ point එක 6 low. හරි. එහෙනම් මෙතන තමයි 6 low එක තියෙන්නේ.
හරිද? මොකද හේතුව මම lower high lower ඉඳලා higher high higher low වලට වෙනස් කරේ. lower low එක break කරන් ආවා කියන්නේ down trend එකක් තිබුණා. නමුත් ඊට පස්සේ මොකද වුනේ? ඊළඟට lower high එකක් break කරා. ඒ කියන්නේ market එකේ direction එක වෙනස් වුණා. එහෙනම් market එක දැන් ඉන්නේ higher highs හදාගෙන up trend එකකට යන ගමන් තමයි ඉන්නේ. ඒ නිසා මෙතන higher high. දැන් ඕකට අනුරූපව මේකේ live chart එක අපි higher high බලන්නේ කොහොමද? අර විදිහමයි. බොස් නැත්නම් මේ B of S එක දුන්නට පස්සේ නැත්නම් break of market structure එක දුන්නට පස්සේ එතනින් උඩ තියෙන. දැන් මේක up trend යන්නේ ඒ නිසා එතනින් උඩ තියෙන highestම point එක තමයි high එක වෙන්නේ. higher high එක වෙන්නේ. ඉතින් උඩ කාට හරි මේක හිතෙන්න පුළුවන්. ඒතර ඒක හිතෙන්න විදිහක් නැහැ. මං කිව්ව අර ඒ rule එක පාවිච්චි කරොත් rule එක තමයි හැම වෙලේම මේ දීලා තියෙන break of structure එකට උඩම point එක highestම point එක තමයි higher high එක වෙන්නේ. එහෙනම් මේක තමයි අපේ higher high එක වෙන්නේ. හරිද? මම මේක අරන් ඉන්නම්. බලන්න. නම් මෙතන තමයි දැන් අලුත් 6 6 එක. ඒ කියන්නේ අපි මේ ස්ට්‍රක්චර් එකෙන් මේ ඩයග්‍රෑම් එකෙන් දකින දේ මෙතනින් ලයිව් මාකට් එක දකිනවා. ඒතර ඊළඟට බැලුවොත් මේකේ lowestම point එක තමයි ඊළඟට මෙයාගේ higher low එකේ lowestම point එක. ඒතර කාට හරි මෙතන සැකයක් තියෙන විදියක් නැහැ. ආවට බැලුවොත් හැම වෙලේම lowestම point එක තමයි ගන්න. හරිද? ඔන්න මෙතන තමයි එහෙනම් දැන් අලුත් higher low එක තියෙන්නේ. මෙතන තමයි අලුත් higher low එක තියෙන්නේ බලන්න. මම ඒක මෙතන දාගෙන ඉන්න ටෙක්ස්ට් එක. හරි. දැන් මාකට් එකේ ඊළඟට අර කලින් කිව්ව විදිහටම තමයි ඔයගොල්ලෝ ලයිව් මාකට් එකේ අර විදිහටම මොකද කරන්නේ? horizontal line දෙක place කරගන්න මොකද්ද මුලින්ම break කරන්න කියලා බලන්න. දැන් අපිට දන්නවා ලාහවට මේකේ direction change වෙලා තියෙන්නේ කියලානේ. මොකද මෙතන direction change උනේ lower high එකක් තමයි break කරේ. lower low එකක් break කරන්න ඕන වුණාට break කරේ lower high එකක්. ඒ නිසා තමයි අපි හිතුවේ direction change වුණා කියලා. හරි. දැන් මොකද උනේ direction change වෙලා දැන් බලනවා low ද high ද break කරන්න කියලා. අපි දන්නවා up trend එකකට අපිට ඉඟියක් ලැබුණ නිසා නැත්නම් bullish trend එකකට ඉඟියක් ලැබුණ නිසා ඊළඟට break කරයි කියලා අපි එක්ස්පෙක්ට් කරන්නේ කවුද? 6 high එක නේද? ඔයගොල්ලන්ට පේනවා පැහැදිලිව 6 high එක තමයි මෙතනින් break වෙන්නේ නේ. පැහැදිලිව මේ 6 high එක මෙතනින් break වෙනවා කියනවා. හරි. බලන්න මම එතන BOS එක මාක් කරගන්නම්. ඔන්න 6 high එක break වෙනවා. එහෙනම් මොකද වෙන්නේ? 6 high එකක් break වුණාම ඊළඟට හදන්න ඕනේ කවුද? ඊළඟ 6 high එක. මොකද දැන් ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් මාරු වෙලා ඒ කියන්නේ දැන් මේක බුලිෂ් ට්‍රෙන්ඩ් එකක ඉන්නේ. එහෙනම් ඊළඟට හදන්නේ 6 high එකක්. 6 high එකක් හදලා මොකද වෙන්න ඕන? 6 low එකක් හදන්න ඕන. ආයි අර high එක බ්‍රේක් කරගෙන යන්න ඕන. ඕක තමයි සිස්ටම් එක. හරිද? ඒතර ওই විදිහට තමයි මාකට් එකේ ලයිව් එකේදී ස්ට්‍රක්චර් එක අපි හැම වෙලේම හොයාගන්නේ. මේ විදිහට ක්ලීන් එකේ මාකට් එක දිහා හිතන්න මෙතනින් එහාට මාකට් එක නැහැ කියලා දැන් ඔයා දන්නවා මේක බුලිෂ් තියෙන්නේ. ඒතර ඔයාට ට්‍රේඩ් වලට ඔයගොල්ලන්ගේ ස්ට්‍රැටජි එක අනුව එන්ටර් වෙනකොට ඩයිරෙක්ෂන් එක හොයාගන්න පුළුවන්. ඒතර මේක හැම වෙලේම ටයිම් ෆ්‍රේම් එක මත ඩිපෙන්ඩ් වෙන දෙයක්. දැන් 1 hour ටයිම් ෆ්‍රේම් එකේදී මේකේ මාකට් එක shift වුණාට ඊට වඩා ලොකු ටයිම් ෆ්‍රේම් එකකදී මේ මාකට් එක shift වෙන තැනක් නොවෙන්න පුළුවන්. නිසා මේ ප්‍රයිස් එක හැම වෙලේම ෆ්‍රැක්ටල් අපි මේ කතා කරන හැම වීඩියෝ එකකම තියෙන හැම දෙයක්ම ඒ අදාළ ටයිම් ෆ්‍රේම් එකට විතරක් නෙමෙයි අනිත් හැම ටයිම් ෆ්‍රේම් එකකටම මේ විදිහටම යොදන්න පුළුවන්. නිසා ඔයගලන්ට පුළුවන් ඒක යොදලා බලන්න. ඒතර මාකට් එකේ බුලිෂ් වෙලා බෙයාරිෂ් වෙලා බෙයාරිෂ් වෙලා තිබිච්ච එක බුලිෂ් වෙනකන් අපි ඒක ලයිව් වෙලව ඒතර ඔයගලන්ට පුළුවන් එක්සර්සයිස් එකක් විදිහට මේක ලයිව් chart එකේ කරලා බලන්න. මොකද මාකට් ස්ට්‍රක්චර් එක ගැන අවබෝධයක් තියෙන කෙනෙක්ට හරිය ලේසියෙන් ට්‍රේඩ් ගන්න පුළුවන්. ස්ට්‍රක්චර් ගැන අවබෝධයක් නැති කෙනෙක්ට මේක ඕනම ස්ට්‍රැටජි එකදී අනිවාර්යෙන් ඒගොල්ලෝ ලොස් වෙනවා. මොකද මාකට් එකේ දිශාන්තය හරියට දන්නේ නැතුව. හරිද? මෙතන ඒතකොට කිසිම ෆන්ඩමෙන්ටල් එකක් නැහැ. අනිකරම ටෙක්නිකල් වලින් තමයි බැලුවේ මාකට් එකේ ඩිරෙක්ෂන් එක මොකක්ද කියලා. හරිද? ඒත් අපි ඊළඟට කතා කරනවා ඊළඟට වීඩියෝ එකකින් කතා කරනවා මාකට් එකේ විශේෂයෙන්ම මේ චොච් එක ගැන නැත්නම් කියනවා change of direction. දැන් මෙතනදී direction එක change වුණා. ඒක ගැන ටිකක් ඩීප්ලි කතා කරනවා ඊළඟ එකේදී. මේකේදී අපි කතා කරන්න ඕනේ live chart එකට කොහොමද එදා කතා කරපු දේවල් apply කරන්න කියලා. හරි. එහෙනම් මෙතනින්